සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඊමේල් එකක් හරියාකාරව යවන්නේ කියන එක. ඒ කියන්නේ ඊමේල් එකක් අපි යවනකොට අපි අනුගමනය කළ යුතු මූලික කරුණු ටික මොනවද කියන එක තමයි කතා කරන්නේ. එතකොට මේ අපි අලුතින් ඊමේල් එකක් යවනවා නම් අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන compose කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඩයලොග් බොක්ස් එකක් ඕපන් වෙයි. එතකොට අපිට පුළුවන් මෙන්න මෙතන ඔයාලට පේන මේ ඉන්සර්ෂන් පොයින්ට් එක මෙතන බ්ලින්ක් වෙන්නේ මේ 2 කියන තැන. ඒ කියන්නේ මේ 2 කියන එකේ අපි මෙතන ටයිප් කරන්න ඕන මොකද්ද? අපි මේ ඊමේල් එක යවන එක්කෙනාගේ ඊමේල් ඇඩ්‍රස් එක. එතකොට ඒ ලයින් එකේම බලන්න ඊට අමතරව තියෙනවා CC කියලා ඔප්ෂන් එකකුයි BCC කියලා ඔප්ෂන් එකකුයි. එතකොට මේ CC කියන්නේ මොකද්ද? අපි දැන් මේ යවන ඊමේල් එකේ කාබන් කොපි එකක්. ඒකෙම කොපි එකක් අපි වෙන කාට හරි යවන්න ඕන. ඒ කියන්නේ අපිට දැන් මේ ඊමේල් එකට පස්සේ යාට වෙනම ඊමේල් එකක් යවනවා වෙනුවට එයත් දැනුවත් විය යුතු කරුණක් නම් අපි කරුණක් සම්බන්ධයෙන් නම් අපි යවන්නේ මේ ඊමේල් එක අපි එයාට කාබන් කොපි එකක් යවනවා. එතකොට මේ CC කියන තැන අපි දානවා මේ අපි යවන ඊමේල් එක ගැන තව කවුරු හරි දැනුවත් වෙන්න ඕන නම් අන්න ඒ අයගේ ඊමේල් ඇඩ්‍රස් එක. ඊට පස්සේ තියෙනවා BCC කියලා ඔප්ෂන් එකක්. මේ BCC කියන එකේ වෙන්නේ මොකද්ද? BCC කියන්නේ blind carbon copy. blind carbon copy එකක් කියන්නේ දැන් මෙයාට අපි මේ ඊමේල් එක යවුවා කියන එක මේ අපි 2 දාලා. ඒ කියන්නේ ඇත්තටම අපි මේ ඊමේල් එක යවන කෙනා හරි ඊට අමතරව අපි කාබන් කොපි එකක් විදිහට කොපි කරපු අයට හරි පේන්නේ නැති වෙන්න අපිට පුළුවන් බ්ලයින්ඩ් කාබන් කොපි එකක් මෙන්න මේ කියන එක්කෙනාට යවන්න. එතකොට මේ BCC කරලා අපි යවන recipient එයාට පේනවා මේ අනිත් කාටද මේ ඊමේල් එක ගිහින් තියෙන්නේ කියලා. නමුත් මෙන්න මේ දෙන්නට 2 එක යටතේ අපි දාපු ඊමේල් ඇඩ්‍රස් එකට හරි එහෙම නැත්නම් කාබන් කොපි එකක් විතර දාපු අයට මෙන්න මේ අපි බ්ලයින්ඩ් කාබන් කොපි එකක් යවලා තියෙනවා කියන එක යාලට පේන්නේ නැහැ. හරි. ඊට පස්සේ මොකද කරන්න ඕන අපි recipient කවුද කියන එක අපි ඊමේල් ඇඩ්‍රස් එක දාලා ඊට පස්සේ දාන්න ඕන subject එක. ඒ කියන්නේ මේ ඊමේල් එකේ subject එක මොකක්ද කියන එක. උදාහරණයක් විදිහට දැන් මම මෙතන type කරොත් එහෙම ඊමේල් එක ඇඩ්‍රස් එක මම මෙහි ඊමේල් එකක් දානවා. ඊට පස්සේ subject එක විදිහට මම දානවා progress meeting report. දැන් මේ මම හිතන්න මම දැන් මේ ඊමේල් එක යවන්නේ මාත් එක්ක එක ඔෆිස් එකේ වැඩ කරන ටීම් එකේ මෙම්බර් කෙනෙක්ට. හැබැයි ඒ වගේම මට මේ මම යවන ඊමේල් එක මට කොපි කරන්න ඕන අපේ කම්පැනි එකේ බොස්ට. එතකොට මට පුළුවන් කම්පැනි එකේ බොස්ගේ ඊමේල් එකක් මෙතන දාන්න. මෙන්න මේ විදිහට බොස්ගේ ඊමේල් ඇඩ්‍රස් එකත් කොපි කරලා දානවා. ඒ වගේම අපිට දැනට මේ අපි කරගෙන යන ප්‍රොජෙක්ට් එකේ මොනවා හරි දේවල් අපිට කාබන් කොපි එකක්. ඒ කියන්නේ මේ අපි වෙන කාට හරිත් යවන්න ඕන අපිට පුළුවන් බ්ලයින්ඩ් කාබන් කොපි මෙන්න මේක යට ක්ලික් කරලා එයාට යවන්න. එතකොට මේ බ්ලයින්ඩ් කාබන් කොපි එකක් විදිහට අපි යවන කෙනාට එයාට පේනවා කාටද වෙන මේ ඊමේල් එක යවලා තියෙන්නේ කියන එක. නමුත් මේ අපි 2 CC කාබන් කොපි විදිහට යවපු මේ දෙන්නට මේ බ්ලයින්ඩ් කාබන් කොපි එකක් මෙන්න මේ කියන එක්කෙනාට ගියා කියන එක පේන්නේ නැහැ. හරි. එතකොට දැන් මම 2 එකයි කාබන් කොපි එකක් විතරයි දැම්මේ. BCC දැම්මේ නැහැ. ඊට පස්සේ progress meeting report එක තමයි මගේ මේකේ ටයිටල් එක. ඊට පස්සේ මම මොකද කරන්නේ? මම මගේ ආමන්ත්‍රණය දානවා dear sir/madam. ඊට පස්සේ please මම දැන් මෙතන මේ progress meeting report එක මම attachment එකක් විදිහට attach කරන්න යන්නේ. ඒක නිසා please find the attach document
කියලා මම මේකේ කන්ටෙන්ට් එක මම ලියන ඊමේල් එකේ කන්ටෙන්ට් එක විදිහට දානවා. ඊට පස්සේ දැන් ඔයාලට පුළුවන් දැන් මම මේකේ කන්ටෙන්ට් එක මගේ ඉවරයි. දැන් මට තියෙන්නේ ડોකියුමන්ට් එකක් ඇටච් කරන්න. එතකොට මම ඇටච්මන්ට් එකක් මොකක් හරි දානවා නම් මෙතන attach files කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේක ක්ලික් කරලා අපිට පුළුවන් ඒ අවශ්‍ය ෆයිල් එක මේ ડોකියුමන්ට් එකට attach කරන්න. ඊමේල් එකට attach කරන්න. ඊට අමතරව ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙතන ඒ අකුරක් තියෙනවා. මෙතන තියෙන්නේ ඒ කියන්නේ මේ අපේ මේ අපි දැන් මේ ඊමේල් එකේ ලියන කන්ටෙන්ට් එකට අපිට පුළුවන් ෆෝමැටින්ග්ස් කරන්න. ඒ කියන්නේ දැන් මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් පුළුවන් ෆොන්ට් එක වෙනස් කරන්න. ඊට පස්සේ ෆොන්ට් එකේ සයිස් එක වෙනස් කරන්න. ඊට පස්සේ ඕනම් බෝල්ඩ් කරන්න, ඉටලික් කරන්න, අන්ඩර්ලයින් කරන්න. ඊට පස්සේ තව මෙතන පුළුවන් ටෙක්ස්ට් එකේ කලර් එක චේන්ජ් කරන්න. ඒ වගේම අලයින් කරන්න පුළුවන්. දැන් හිතන්න මෙතන අපි මෙතන නම් එක ලයින් එකයි තියෙන්නේ. හැබැයි මෙතන පැරග්‍රාෆ් එකක් වගේ අපි දාලා නම් තියෙන කන්ටෙන්ට් එක විදිහට අපිට එතකොට ලයින් කරන්න පුළුවන් මෙන්න මේ දීලා තියෙන අලයින්මන්ට් වලින්. ඒ වගේම තව ඕනනම් මෙතන බුලට් ලිස්ට් යූස් කරන්න පුළුවන්. නම්බර්ඩ් ලිස්ට් යූස් කරන්නත් පුළුවන්. හොඳයි මේ ටික තමයි ඇත්තටම අපේ ඊමේල් එකේ කන්ටෙන්ට් එකට ෆෝමැටින් විදිහට අපිට කරන්න පුළුවන් දේවල්. උදාහරණයක් විදිහට මම මේකේ ෆොන්ට් සයිස් එක පොඩ්ඩක් තව ලොක් කරන්න. මෙතන normal නේ තියෙන මම large කරන්න. මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ડોකියුමන්ට් එකක් attach කරන්න ඕනේ නේද? අපි මෙතන දාලා තියෙනවා find the attached document කියලා. එතකොට අපි attach කරන්න යනකොට මෙතන අපිට attach files කියන මෙන්න මේ option එක භාවිතා කරලා අදාළ file එක run කරන්න පුළුවන්. එතකොට දැන් මේ විදිහට අපි ඊමේල් එකකින් මොකක් හරි ડોකියුමන්ට් එකක් ෆයිල් එකක් යවනකොට යම්කිසි ලිමිට් එකක් තියෙනවා. MB 25 තමයි මැක්සිමම් ලිමිට් එක. ඊට වඩා වැඩි ෆයිල්ස් Google Drive link එකක් විදිහට තමයි යන්නේ. හරි. ඊට පස්සේ ඒ වගේම දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් link එකක් අවශ්‍ය නම් මේ අපේ content එකට link එකක් දාන්න පුළුවන්. හරිද? ඊට පස්සේ emojis insert කරන්න පුළුවන් මෙතනින් ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන emojis load වෙනවා. ඒ වගේම මෙතන අපිට Google Drive එකේ තියෙන මොනවා හරි files තියෙනවා නම් ඒවා මෙතනින් insert කරන්න පුළුවන්. ඒ වගේම අපි picture එකක් නම් attach කරන්න යන අපිට මේ insert photo කියන මේ option එකෙන් ගිහිල්ලා අපිට insert කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට signature එකක් ඕන නම් insert කරන්න පුළුවන්. ඒ වගේම අපි දැන් මේ යවන්න හදන email එක අපිට මේක cancel කරන්න ඕන නම් අපිට පුළුවන් මේ draft එකක් විදිහට save වෙලා තියෙන මේ email එක discard කරන්න. හරි. දැන් අපේ email එකට අදාළව අපේ recipient list එක අපි දාලා තියෙනවා. ඒ වගේම subject එක දාලා තියෙනවා. content එකක් දාලා තියෙනවා. attachments තියෙනවා නම් ඒවා attach කරලා තියෙනවා. එතකොට මෙතන අපිට දැන් හරි අපේ email එක සම්පූර්ණයෙන් හදලා ඉවරයි. එතකොට අපිට පුළුවන් මෙතන send කරන්න. එතකොට email එක send වෙනවා. එතකොට මෙන්න මෙතන send in options තියෙනවා. අපිට ඕන නම් දැන් නෙවෙයි මේක ඕන නම් අපිට schedule කරලා send කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපිට ඕන නම් මේක දැන් හෙට උදේ වෙද්දි මේ email එක deliver වෙන්න අපිට පුළුවන් මේක schedule කරන්න. හරි? schedule send කියන එක දාලා අපිට පුළුවන් මෙතනින් දැන් හෙට උදේනේ. හරි. tomorrow morning උදේ 8 වෙද්දි ඕන නම් අපිට මේක ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් pick date and time කියන option එකට ගිහිල්ලා තව ඔයාලා කැමති දිනයක් සහ වේලාවක් select කරලා මේක send කරන්න. හරිද? හරි. දැන් මම tomorrow morning කියලා දාන්න. එතකොට ඒක හෙට උදේ 8 වෙද්දි 8ට තමයි මෙතනින් යන්නේ. එතකොට මෙතන scheduled කියන මෙන්න මේ කියන label එකට අවිල්ලා තියෙනවා එක email එකක් තියෙනවා. හෙට උදේ 8ට යන්න. හරි. මේ ටික තමයි එතකොට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද email එකක් යවන්නේ. ඒ වගේම email එකක් යවනකොට අපි කළ යුතු දේවල් මොනවද කියන එක. හරි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.